හොරකම වංචාව දූෂණය ඒවා ගියපු රාජ්‍ය සභාවක්. මිනිස්සු කොහොමද තෘප්තිමත් කරන්නේ? තමම විරුද්ධයි. ඉතින් එහාට අපි ලියුම් ගහන්න ඕනේ නැහැ. එයාලා කෝටි 600ක් විතර වියදම් කරන්න බලාපොරොත්තු වෙනවා. මට බනින්නේ නැතුව ඉන්න විදියට මම මේ සභාවේ ජනතාවගේ ප්‍රශ්න ගැටලු ටික හැම එකක්ම විසඳනවා කියන පොරොන්දුව මම දෙනවා. පාඩු තමයි. හැබැයි මිනිස්සු ගොඩකට හානියක් වෙනවා. හොරකම් දූෂණ නාස්ති වංචා වෙන ඒවා වළක්වන්න තමයි මේක තියෙන්නේ. නැත්තම් එහෙම ඕනේ නැහැ. 407න් වැඩි කරාම 18,11,557ක් මම මේ සභාවට සල්ලි හැටියට ඉතුරු කළා. අයිබෝන් සුබ දවසක් මාතර නිවුස් 24/7 ආදරණීය ප්‍රේක්ෂකයන් ඔබ සියලු දෙනාටම මාතර නිවුස් 24/7 පුරවර පිබිදුම මාතර පුරවරේ ඔබේ ජනතා මතයට වග කියන ඔබේ අනාගතයට වග කියන මහජන නියෝජිතයන් ප්‍රශ්න කරන දේශපාලන සාකච්ඡාව සමගයි ඔබ මෙලෙස එකතු වන්නේ. අද අපේ ආරාධිත අමුත්තා විශේෂ කෙනෙක් ලංකාවේ ප්‍රාදේශීය සභාවල් අතර විවිධාකාරයේ වූ විවිධාකාර මාතෘකා මවන ලංකාවේ අතිශය ජනප්‍රිය ප්‍රාදේශීය සභාවක්. ඒ තමයි අකුරැස්ස ප්‍රාදේශීය සභාවේ ගරු සභාපති සමන් කුමාර සුරවීර මහතා. අද අපිත් එක්ක එකතු වෙනවා ඔබත් එක්ක ඔබට වග කියන ඔවුන් ප්‍රශ්න කරන මේ දේශපාලන සාකච්ඡාවත් සමග. අයිබෝන් සභාපතිතුමා. අයිබෝන්. අයිබෝන්. ඔබ සභාපතිවරයා වෙලා දැනට වසරක් ගත වෙනවා. මේ කාලය අතරතුර ඔබ සභාපතිවරයා වීම ගැන ඔබ තෘප්තිමත්ද? ජනතාව තෘප්තිමත්ද? බෙහෙවින්ම මමත් තෘප්තිමත්. මං හිතන්නේ බොහෝ දුරට ජනතාවත් තෘප්තිමත් ඇති කියලා. ඇයි ඔබතුමා ජනතාව තෘප්තිමත් කියලා කියන්නේ? ඒකට හේතු මොනවද? ඒකට හේතුව තමයි අපි ප්‍රාදේශ සභාව බාර ගන්නකොට අකුරැස ප්‍රාදේශ සභාව පිළිබඳ මිනිස්සු අතර තිබුණේ ජනතාව අතර තිබුණේ වැරදි එහෙම නැත්නම් කිසි වැඩක් කෙරෙන්නේ නැති සහ හොරකම වංචාව දූෂණය ඒවා ගියපු ප්‍රාදේශ සභාවක් කියන මතය තිබුණා. ඉතින් මට තිබුණ ලොකුම අභියෝගය තමයි මෙන්න මේක වෙනස් කරන එක. ඉතින් මං හිතන්නේ මං ඒක වෙනස් කරා කියලා මං සතුටු වෙන මේ අවුරුද්දක් නික්ම වෙන මොහොත. හරි. ඔබ බොහෝ දැන් ලංකාවේ අනිකුත් ප්‍රාදේශීය සභාවල් විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේ සභාපතිවරුන් ගැන විවිධාකාරයේ පුවත්ම වෙනවා. සමාජ මාධ්‍ය ජාලාවල වේවා, ජනමාධ්‍ය තුල වේවා. ඒ අතර ඔබ සුවිශේෂී. ඔබ නිතරම ආందోලනාත්මක පුවත්ම වන සභාපතිවරයෙකු බවට, ප්‍රාදේශීය සභාවක සභාපතිවරයෙකු බවට පත් වෙනවා. මොකක්ද ඔබට මේ ගැන කියන්නේ? මම හිතන්නේ ආందోලනාත්මක පුවත් නෙවෙයි. අපි වැඩ හරියට කරනකොට හැදෙන ප්‍රවෘත්ති. මොකද ප්‍රාදේශ සභාවක වගකීම කාර්යභාරය වෙන්නේ ඒ ප්‍රදේශය තුල ඉන්න ජනතාවගේ සියලු පහසුකම් ආරක්ෂා කරන ආයතනය. සියලු දේ. මේක මේ එකක් කියලා නෑ. ඕන දෙයක් කරන්න පුළුවන්. ඉතින් ඒකට අපිට හදලා දීපු පනතක් තියෙනවා. ඒ පනත තුල අපිට මේ ප්‍රදේශයේ ඉන්න ජනතාවට හොඳ සේවයක් කරන්න පුළුවන් අවස්ථාව තියෙන්නේ. ඉතින් ඒක නිසා මම අර මෙතෙක් කාලයක් පැවතිච්ච ක්‍රමයට එහා ගියපු නායකත්වය සහ මගේ වැඩ කටයුතුත් එක්ක සමහර කෙනෙකුට හිතෙනවා මේ ලොකු හොඳ පුවත් මැවෙනවා කියලා. පුවත් මැවෙන එකක් නෙමෙයි තියෙන්නේ. මම පනත අනුව සත්භාවයෙන් ජනතාව වෙනුවෙන් කරන්න තියෙන කාර්යයන් මම හිතන්නේ පැය කීපේ අපි නිදාගන්නේ. උපරිම මේක වගකීමක් හැටියට කාර්යයට අරගෙන කරන නිසා මම ඉතින් ගොඩක් දේවල් මම කරනවා මේ දවස්වල. සහ මේ අවුරුදු පුරාවටම කළා තියෙනවා. ඉතින් මම හිතන්නේ ලොකු වැඩ කොටසක් කරන්න ගියාම ඒවයිදී අපි මම දැඩි තීන්දුව ගන්නවා. ඒ කියන්නේ ජනතාව වෙනුවෙන්. අපි ඔය කීප දෙනෙක් 3-4 දෙනෙක් කණ්ඩායමක් වෙනුවෙන් නෙවෙයි. අපි ජනතාව වෙනුවෙන් අකුරැස්ස ප්‍රාදේශ සභාව තුළ ජීවත් වෙන ජනතාව වෙනුවෙන් තීරණ ගන්නවා. අවුරුද්දක් දැන් ගත වෙලා තියෙනවා. ඒ අවුරුද්ද ඇතුලේ මම හිතන්නේ අඩුපාඩුකම් තියෙනවා ඇති. තියෙනවා අපි පිළිගන්නවා. හැබැයි මම සතුටු වෙන්නේ ගොඩාක් ඒ අඩුපාඩුකම් අවම කරගෙන මම මේ සභාව අරගෙන ආවිලා තියෙනවා අවුරුද්දක කාලයක්. ඉතින් මම හිතන්නේ ප්‍රදේශීය ජනතාව දන්නවා මං ගැන හොඳට. දැන් ඔබ මගේ පළවෙනි ප්‍රශ්නය ඇතුළෙත් අපි කතා කරා ජනතාව තෘප්තිමත්ද කියලා ඔබෙන්. එතකොට ඔබේ කිසිම දෙයක් කියන්නේ නැතුව ඔබේ තනි පිළිතුර උනේ ඔව් තෘප්තිමත් කියන එක. හරි. එතකොට අකුරැස්සේ මිනිස්සු විතරක් නෙවෙයි දැන් ලෝකයක්ම ලංකාවක්ම මේ දිහා බලාගෙන ඉන්නවා.
එතකොට මොනවද මේ වසර ඇතුලේ ඔබ සභාපතිවරයා වෙලා ජනතාව වෙනුවෙන් කරලා තියෙන්නේ කියලා කෙනෙක් ප්‍රශ්නයක් ඇහුවා. ඔබේ උත්තරේ මොකක්ද? මෙහෙමයි. මට සභාපතිවරයා හැටියට පත් වෙලා අභියෝග රාශියක් තිබුණා. එක අභියෝගයක් තමයි මේ ආයතනත් එක්ක කොහොමද වැඩ කරන්න කියන අභියෝගය. එතකොට අපි මම මන්ත්‍රීවරයෙක් හැටියට හිටියට මේ සභාවට එනකොට මේ සභාවේ අය මම එනවට බය හිටියා. සමහර අය. මොකද අපේ ප්‍රතිවිරුද්ධ මතදරන විරුද්ධවාදීන් හදපු මතයක් තිබුණා සමන් සභාවට ආව සභාව ඉවර කරයි කියලා. හැබැයි අන්නේ අභියෝගේ මට තිබුණා. එතකොට මෙතන ඉන්න මං හිතන්නේ තාමත්ම 2%ක් 3ක් ඇරෙන්න අනිත් සියලු දෙනා නිලධාරීන් හැම කෙනෙක්ම වැඩ කරන සේවකව හැම කෙනෙක්ම බයෙන් හිටියේ. හැබැයි මම මාස කීපයක් ඇතුලේ මම ඒක ඔප්පු කරලා පෙන්නුවා මේ නිලධාරීන් එක්ක වැඩ කරන්නේ කොහොමද කියලා. ඇත්තටම මේ අවුරුද්ද ඇතුලේ මම මේ නිලධාරීන් එක්ක ඒ හිද්දිනාගේ මේ අභියෝගේ මම ජයගත්තා. ඊළඟ අභියෝගය තමයි තිබුණේ මේ ප්‍රදේශයේ තියෙන රාජ්‍ය ආයතන දෙක කොහොමද මේ අපි මේ තනියෙන් මේ ගමන යන්න බෑනේ. ඒකට අපිට ප්‍රාදේශීය ලේකම් කාර්යාලය තියෙනවා. කලාප අධ්‍යාපන කාර්යාලය තියෙනවා. ඊළඟට පොලිසිය තියෙන ප්‍රධාන ඒවා. ඊට ගොවි ජන සේවායක තියෙනවා. ඒ වගේ රජයේ ආයතන රජයේ සම්බන්ධ ආයතන ගොඩක් තියෙනවා. මේවත් එක කොහොමද සුවදතාවය හදාගෙන කටයුතු කරන්න ඕනේ කියන ඒ අභියෝගේ මට තිබුණා. හැබැයි මම ඒක ඉතාමත්ම සාර්ථකව ඉතාමත්ම සාර්ථකව අභියෝගෙත් ජයගත්තා. දැන් අපි හැම දෙයක්ම අපි අන්‍යෝන්‍ය විශ්වාසය ඇතුව සෑම ආයතනයක් එක්කම හොඳ අවබෝධයෙන් වැඩ කරනවා. ඒ වගේම තමයි දැන් මේ අභියෝග දෙක හරිනේ. දැන් මේ අභියෝග දෙක ජය අරගෙන තියෙන්නේ. දැන් මට ඉස්සරහට හරි පහසුයි මේ වැඩ කරන්න. හැබැයි මේ හැම එකකම අපි മന്ത്രി කණ්ඩායමක් හැටියට අකුරැස්සේ එකට ඉන්නේ. අපි മന്ത്രിවරු කවුරුවක්වත් බෙදීම් නැහැ. ඒ වගේම තමයි මම මේ ප්‍රාදේශ සභාවේ ඉන්න කිසි කෙනෙක් මට වෙනසක් නැහැ. ඔයාලා આવොත් දකින්න ඇති නේ මාත් එක බොහොම සුහදයි. මම කාටවත් කතා කරන්නේ මල්ලි නංගි කියලා. කාටවත් මම නම කියලාවත් කතා කරන්නේ නැහැ. මම කාටවත් කතා කරන්නේ ලේකම් ඉෂ්ටපව මම කතා කරන්නේ නංගි කියලා. එතකොට ඒ සුහදතාවය හදාගන්න හරි අමාරුයි. මොකද මේකේ තිබිච්ච தත්ත්වය එහෙමයි නේ. සභාපති එනකොට දුවනෝ හැංගෙනෝ නැගිටිනෝ පුටුවේ නැගිටිනෝ මං ගමන් 4ක් 5ක් ගියෝ මේකේ පුටු වලින් නැගිටින ගියොත් වැඩක් කරන්න වෙන්නේ නැහැ. ඒව මං සියල්ල නවත්තලා තියෙන්නේ. මම පුටුවෙන් නැගිටින කිසි කෙනෙකුට අවස්ථාව දෙන්නේ නැහැ මං එනකොට. ඒක තමයි. ඒක යාළගේ ගෞරවයක් එක්ක යාළු උපාධිය අරන් ඇවිල්ලා මෙතන වැඩ කරන සේවකයෝ ඉන්නේ. ඊට වඩා සමීප ආරක්ෂකම් කරුවා අපේ නගරයේ දැන් අපේ මේ අකුරැස්සේ ওই කුණු ප්‍රශ්න නැහැනේ. ඉතාමත්ම උදේ 5-6 වෙනකොට ඇවිල්ලා අකුරැස්ස නගරයේ පිරිසිදු කරලා අර කොම්පෝස්ට් එකට කුණු ටික ගෙනහිල්ලා නේ ඒ ටික හොඳට කෙරෙනවා. ඉතින් ඒවා අපිට බේරලා දෙන්න ඒ සනීප ආරක්ෂකම් කරු ඉන්නවා. ඒ වගේ මාර්ගකම් කරු. කියන ඕන වැඩක් ටක් ගාලා කරනවා. මේකේ හොඳ සම්පතක් අකුරැස්ස ප්‍රාදේශ සභාව කියලා කියන්නේ. ඒ සම්පත හැදිලා තියෙන්නේ මම හිතන්නේ මේක කවුරුවත් ප්‍රයෝජනෙට ගත්තේ නැහැ කවුරුත්. මම හැබැයි සභාපතිවරයා හැටියට පත් වෙලා මේ හැමෝම ආසාවෙන් වැඩ කරන්නේ. මං කාටවත් වචනයක්වත් බනින්නේ නැහැ. දොස් කියන්නේ නැහැ. වැරදි කියන ඒවා අපි කාගෙන් අතින් වෙන දේවල්. ඒක නිසා ඒවා අපි ඒ විදිහට තේරුම් ගන්න ඕන. නේ කවුරු හරි වැරද්දක් කරොත් ඒක මම සභාපතිවරයාට ඒකට එරෙහි දැඩි තීන්දුව ගන්න යන්නේ නැහැ. මොකද මේ වැරද්ද අපි තේරුම් කරලා දීලා එහෙම කවුරුත් හරිම හොඳයි. මේ සභාවේ ඉන්න සේවකයෝ ටික කොහොමද පුදුම සහයෝගයක් ලේකම්තුමිය ලැබලා දෙනවා. සීසි මහත්තයා ලැබලා දෙනවා. මෙතන ඉන්න කවුරුත් නිලධාරි ලැබලා දෙනවා. දැන් මේ අභියෝගෙ මං ජය අරන් තියෙන්නේ. ඊළඟට මේ අවුරුද්ද ඇතුලේ ඔයාට මම කියන්නේ මේ අවුරුද්ද ඇතුලේ අපි මම හිතන්නේ මිලියන 600කට වැඩිය මේ සභා සීමාවේ අපි වැඩ කරලා තියෙනවා. මිලියන 600කට වැඩිය වැඩ කරලා තියෙනවා. රජයේ සහයෝගය අපිට දැන් මේ අවශ්‍ය කරන තැන්වල සහයෝගය විශේෂයෙන් සඳහන් කරන ප්‍රාදේශීය ලේකම් කාර්යාලය, කලාප අධ්‍යාපන කාර්යාලය, පොලිසිය විශේෂයෙන් අය සහයෝගය තියෙන. ඒ වගේම අපේ දිස්ත්‍රික්කේ මේ දේශපාලන නායකත්වය අපිට ලැබලා දෙන්නේ තුනිල් හඳුන්නිති සහෝදරයා කර්මාන්ත අමාත්‍යවරයා. එතකොට තුනිල් හඳුන්නිති සහෝදරයා නිතර හැමදේම අපෙන් අහනවා. මොකද කරේ සම මොනවද කරන්නේ හරි මේක ඔක්කොම අපෙන් අහනවා. ඉතින් අපි එයාලටත් නේ ඇවිල්ලා ලොකු වැඩක් නැති වෙන විදිහට මම මේ වැඩ ටික කරගෙන යනවා. ඉතින් අපිට දේශපාලන නායකත්වයනේ පක්ෂ දේශපාලන නායකත්වය ඊළඟට දිස්ත්‍රික්කයේනේ දිස්ත්‍රික් ලේකම් කාර්යාලය මහ දිසාපතිතුමා ඊළඟට ආපහු පළාත් පාලන දෙපාර්තමේන්තුව මාතර මේ අතිරේක පළාත් පාලන කොමසාරිස්තුමා සහකාර කොමසාරිස්තුමා ඒ වගේම පළාත් පාලන කොමසාරිස්තුමා
ප්‍රධාන අමාත්‍යාංශයේ ලේකම්තුමා ප්‍රධාන ලේකම්තුමා මම හිතන්නේ පුදුම සහයෝගයෙන් ආණ්ඩුකාරතුමා ඒත් එහෙම තමයි. ඒ අපි මේ හැමදේම හොඳට අර අවබෝධයෙන් මම ඒ ටික කරගෙන යනවා. ඊළඟට වැඩ කරනකොට අපි තිබිච්ච අභියෝගේ මිනිස්සු කොහොමද තෘප්තිමත් කරන්න කියලා. මිනිස්සුන්ට ලොකු දේවල් ඕනේ නැහැ. මිනිස්සුන්ට ඕන මිනිස්සුත් එක්ක කතා කරනවා නම්, hina වෙනවා නම්, මරණේදී මගුලේදී මැදිහත් වෙනවා නම්, දාන ගෙදරට එනවා නම්, කිරි මගුල් කෑමට එනවා නම්, ඒව තමයි මිනිස්සු බලාපොරොත්තු වෙන්නේ. ලොකු දේවල් ගොඩක් බලාපොරොත්තු පාර පොඩ්ඩක් සුද්ධ කරලා දෙනවා නම්. ඉතින් මං හිතන්නේ මම මේ අවුරුද්ද පුරාවටම ඒක මං ඉස්සර ඉඳලා මගේ තියෙන එකක්. නමුත් ඒක මම දැන් වැඩි මලකෙවල් 10 තුන 10ම යනවා කොහොම හරි. ඒක තමයි තියෙන්නේ. එතකොට අපි අර මිනිස්සුන්ගේ හිත් දිනා ගන්න එකේදී හැමෝටම මං ඇහුම්කන් දෙනවා. මට ඉස්සර නම් ටිකක් කේන්ති යනවා තරහ යනවා. මං දැන් මුකුත් එහෙම තරහ වෙන්නේ නැහැ. දැන් මට ඕන තරම් ওই මාධ්‍යවල ගහණේව තියෙනවා. ඉතින් මං ඒවට තරහ නැහැ. අපි වැඩ කරන් යනවා. මම හිතන්නේ ඔබතුමන්ලත් මේ මෙතන මැදිහත් වීම ගොඩක් වටිනවා. මොකද අපේ චූටි හෝ අඩුවක් තියාගෙන ගොඩක් ওই මාධ්‍ය තියෙනවා. අපිට කිසිම මාධ්‍යාවක් නැතුව තමයි මේ අවුරුද්ද ආයේ මම හිතනවා ඔයාලා බලන්න මාධ්‍යක කියලා අපේ මොකක් හරි ගියා නම් ඔන්න ඔය ගඟේ වැටිච්ච මිනිස්සෙක් ගන්න එකක්. අර ගම් වතුරක් වෙලා අර අපි ගිහිල්ලා ඒ ළමයි බේරගෙන ගෙනියන එකක් අර ප්‍රධාන ඒවා ඇරෙන්න ප්‍රාදේශ සභාව තුල අපි කරපු කිසි දෙයක් මම හිතන්නේ වාර්තා කරේ නැහැ. ඔය Facebook වල මේවා යනවා ඇරෙන්න. එතකොට මේ අවුරුද්ද ඇතුලේ මම සහ අපේ මන්ත්‍රී කණ්ඩායම මැදිහත් වෙලා මේ සියලු දෙනාගේ සහයෝගය අරගෙන අකුරැස්ස ප්‍රදේශේ ලොකු වැඩ ටිකක් කරා. කෝටි 1,50,00,000ක අපි මැෂින් දාලා පාරවල් සුද්ධ කරලා පාරවල් ප්‍රතිසංස්කරණය කරලා තියෙනවා. ඒ වගේම අපි ප්‍රධාන පාරවල් දෙකක් දැන් හදනවා කාපට් කරලා හදනවා. එතකොට ඒ අතරේ අපි කොන්ක්‍රීට් කරන පාරවල් ගොඩාක් දේවල් ඔක්කොම කරන්න බෑ. ගොඩාක් තියෙනවා මේක. ඉතින් ආයි මේ මං හිතන්නේ මේ අවුරුදු 5 හැදුවත් මේ ඉවර කරගන්න බෑ. නමුත් අපි මිනිස්සුන්ට අර වචන කියන්න නැති වෙන විදියට හැම කෙනෙකුට ඇහුම්කන් දීලා මැෂින් එක පැයක් හරි දීලා අපි එහෙම කරනවා. ඊළඟට ඔන්න ඔය ටික මම දැන් ජය ගත්තා. ඊළඟට අපි කරපු වැඩ ටිකක් මං කියන්නම් ටිකක්. මං ඉතින් විශේෂයෙන්ම අකුරැස්ස නගරය පිළිබඳ ලොකු අවධානයක හිටියේ. බස් අකුරැස්ස පොදු වෙළඳ පොළ සම්බන්ධයෙන් තිබුණා අපි 1,80,000ක් විතර වියදම් වල ප්‍රතිසංස්කරණය කරා. තාමත් එතන යම් ප්‍රශ්න තියෙනවා. මොකද පිරිසර ඇදෙන එකේ ප්‍රශ්න තියෙනවා. ඉතින් අපි ඒකට ඉස්සරහට හොඳ උත්තරයක් ගේනවා. ඊළඟට අකුරැස්ස නගරේ තිබුණ මාළු තැන් වල මාළු වෙනදාම් කරනවා. හැම තැනම ලොකු ප්‍රශ්නයක් තිබුණා. මම ඒකට ඉතාමත්ම දැඩි ලෙසම හිටියා. දැන් එක තැනයි තියෙන කිලෝමීටරයක් ඇතුලේ කොහෙවත් මාළුලේ මාළු විකුණන අරුමේ මුකුත් නැහැ. මම ඒකට දැඩි ලෙස හිටියා. ඒ වගේම මම මේ කියන්නේ මිනිසුතක තරහට නෙමෙයි. මේ අපි සෞඛ්‍ය පිළිබඳව අපේ ප්‍රධාන වගකීමක්නේ. ඉතින් ඒක නිසා ඊට පස්සේ ඔය මං අනවසර වෙනදාම තියෙනවා. ඉතින් ඒවයිදි මං දැඩිව ඉන්නේ නැහැ. මොකද මං තේරුම් කරලා දෙනවා. ඉතින් ඒවට අවශ්‍ය කරන අපි උත්තර ප්‍රතිපාදන හොයනවා. ඊළඟට අපි විශේෂයෙන්ම අකුරැස්ස සාධාරණාගාරේ තිබුණේ වල් බිහි වෙලා ඒක ප්‍රතිසංස්කරණ කටයුතු කරන්න තිබුණා. එතන වැසිකිලි පද්ධතියක් එහෙම තිබුණේ නැහැ. මං ආවෙන් පස්සේ ලක්ෂ 80කට වැඩි වියදම් කළා. ලස්සන ගිහිල්ලා මැරෙන්න හිතෙන ආධාරණාගාරයක් හදලා තියෙනවා. වලටත් ඕනනම් ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ වගේම එතන වැසිකිලි පද්ධතියක් හැදුවා. එහෙම මේ පැත්තෙන් ගත්ත මේ ටික කරුණා. ඊට පස්සේ අපි ප්‍රාදේශ සභාව හැටියට අපි ලොකු වැඩ ටිකක් කරා. ගිය ලෝක ළමා දිනේ ඉතාමත්ම හොඳට අපි සංවිධානය කළා. අපේ මෙතන ওই ජනක ප්‍රසාද් මහත්මින්නෝ ඒ සංහදන නිලධාරිතුමා මම හිතන්නේ යත් එක්ක ගොඩක් සාකච්ඡා කරන්නේ අපි ඒ වැඩ ටිකක් කරා. මේ වෛද්‍ය සායන ගොඩක් තිව්වා. ඊට පස්සේ වැඩමුළු තිව්වා. පාඨමාලා කරා. ඉතින් ගොඩාක් අපි මේ ප්‍රාදේශ සභාවෙන් වැඩ ටිකක් කරා. ඒ වගේම තමයි මෙතන පහුගිය පාලන කාලේ තිබුණේ නෑ මේ සාමාන්‍යයෙන් පන්සලකට ආමුදුරු කෙනෙකුට ඇවිල්ලා ඉල්ලීමක් කරාම පනතේ ප්‍රතිපාදන නෑ කියලා මේ ඒව නොකරපු වටපිටාවක් තිබුණේ. දැන් ඔයාලට පුළුවන් ඕනනම් ගිහිල්ලා මං හිතන්නේ මේ අකුරැස්ස ප්‍රදේශයේ ඉන්න පන්සල් ටිකට ගියාම මේ ආමුදුරුන්ගෙන් ඇහුවම ආමුදුරුවෝ මං ගැන කියයි. මම කියන්න ඕනේ නෑ. මම හොඳ නරකද කියලා අහගන්න පුළුවන්. ඉතින් ඒ හැම දෙයක්ම අපිට එහෙම බැරි දෙයක් නෑ. සංස්කෘතිය අපේ ආගම දාම නංවන්න පුළුවන් ප්‍රතිපාදන මේ පනතේ තියෙනවා. ඉතින් ඒක නිසා මම ගොඩාක් විහාරස්ථානවල මට දැනුත් මේ ස්වාමීන් නමක් ඇවිල්ලා බුදු පිළිමයක් හදන එකේ මේ ගෙපල කපලා දෙන්නේකෝ මං කෝ අනිවාර්යෙන් ස්වාමීන් වහන්සේ මං
මේ දිනයකුත් දාලා මං කෝ අනිවාර්යෙන් මැෂින් එක වන්නම් උදව්වක් කියන්න කියලා. එහෙම තමයිනේ අපි මේක කරන්නේ ජනතාවට. මිනිස්සු සතුටින් ඉන්න ඕන. ඉතින් ඒ ටික තියෙනවා. ඉතින් අපේ විශාල ප්‍රමාණයක් සංවර්ධන වැඩ මං කිය මිලියන 600කට වැඩිය කරා කියලා. ඉතින් ඒ ටික අපි කරා. ඒකයි ඒ වගේම විශේෂයෙන්ම ප්‍රදේශේ අර අපිට අලුතෙන් කරන්න තියෙන වැඩ යෝජනා අපි දැන් ගොඩාක් සැලසුම් ටික මම මෙන්න මෙහෙම දකින්නේ මේ අවුරුද්ද ගිය අවුරුද්දේ මම දකින්න මම ඒක ස්ථාවර වුණා කියලා. ගිය අවුරුද්ද ස්ථාවරල දැන් මේ එන අවුරුද්ද තමයි අකුරැස වැඩ තියෙන්නේ. කාටත් බලා ගන්න පුළුවන්. හොඳද? ඊළඟ ජූනි 2 වෙනකොට ලබන අවුරුද්දේ අවිලා කතා කරන්න බොහෝ දේ මම කරන්න සැලසුම් කරලා තියෙන සූදානම් කරලා තියෙනවා. ඒකට අවශ්‍ය උපරිම සහයෝගය කර්මාන්තා විසය සංවර්ධන අමාත්‍ය සුනිල් හඳුන්වන්නේ සහෝදරයා. ඒ වගේ මේ අදාළ ආයතන මහ දිසාපතිතුමා පළාත් සභාව අපේ රාජ්‍ය විශේෂයෙන් අනුර සහෝදරයා මට පහුගිය දවසේ ආපු වෙලාවෙත් සදාහන් කරා ගියක් දුන්න වැඩ කරමු කියලා. ඉතින් ඒක නිසා එහෙම ලොකු මේකක් තියෙනවා. ඔයාට මම කියන්නේ අර ආందోලනාත්මක කාරණාවක් කිව්වනේ නේ. ඒ කාරණාව මම කියන්න හදන්නේ. ඉතින් මම හරි කැමති පාරවල් කපන්න මිනිසුන්ට අවශ්‍ය පහසුකම් දෙන්න. ඉතින් ඒකෙදි මම සද්භාවයෙන් කරන වැඩවලට මම බය නැහැ. මේ හොරකම් කරන්නනේ අපි බය වෙන්න ඕන. ඉතින් ඒක නිසා සද්භාවයෙන් කරන ඒවායිදී මම ගොඩාක් ඒ ප්‍රශ්න පාරවල් ප්‍රශ්න ඒවා ගොඩාක් මම විසඳනවා. මිනිසුන්ගේ පොදු ප්‍රශ්න ගොඩාක් විසඳනවා. දැන් මෙහි අපි එනකොට තිබුණ මේ ගහක් අනතුරුදායක ගස් තියෙනවනේ. ඒක ලොකු ප්‍රශ්නයක් මේ ප්‍රදේශවල මිනිස්සු මැරෙනවා. ඒ ප්‍රශ්න තියෙන. එතකොට ඒ අනතුරුදායක ගස් ඉවත් කිරීමේදී අපේ සභාවේ මෙතෙක් කාණයක් ලොකු මුදලක් පිරිවැයක් වැය කරනවා. ඒ ගහ කපන තැනට යනකොට අනේ ලියුම් 7-8ක් ගාලා ලියුම් දාලා එහෙම මහා මේ සංකීර්ණ වැඩ ටිකක් යනවා. මං ඇවිල්ලා පනත බැලුවා. පනතේ තියෙන්නේ සභාපතිවරයාගේ බලතල 107 රාජ්‍ය සභා පනතේ සභාපතිවරයාට තියෙනවා අනතුරුදායක ගහක් දැක්කම ඒ අනතුරුදායක ගහ ඉවත් කරන්න ඕනයි කියලා හිතුනොත් ඉල්ලීමක් ආවොත් ඒ ඉල්ලීම අනුව අපි දිනයක් දාලා දවස් 14ක් වගේ දාලා ලියුමක් තැපැල් කරන්න ඕනේ අදාළ පුද්ගලයාට. ඒක ඉවත් කරේ නැත්නම් ඉන් එහාට අපි ලියුම් ගහන්න ඕනේ නැහැ. පනත එහෙම එකක් නැහැ. ඉන් එහාට ලියුම් ගහන්න ඕනේ නැහැ. ඒ දිනේට ඉස්සෙල්ලේ අනතුරුදායක තත්ත්ව ඉවත් කරන්න මැදිහත් නුනොත් අපිට තියෙනවා පනතේ බලතල මට කෙනෙකුට බලය පවරන්න පුළුවන්. නැත්නම් මට මගේ කණ්ඩායමක් එක්ක ගිහිල්ලා ඉඩමට ඇතුල් වෙලා ඒ අනතුරුදායක ගහ ඉවත් කරන්න පුළුවන්. මම ඒක පහුගිය දවසේ ටිකක් කරා. ඉස්සරහට ඒක අනිවාර්යයෙන්ම කරනවා. ඔයාලා දකින්න ඇති මාධ්‍යවල අර එක කොස් ගහක් වැටිලා තිබුණා ඉස්කෝලේ ළමයෙක් ළඟ. ඒ ළමයා ගෙදර දූවල ගිහලා ගෙදර තමයි නැවතිලා තිබුණේ. ඒ වලින් මං උදේ ගියා. ගිහිල්ලා එතකොට සාමාන්‍යයෙන් තියෙන කට්ටිය කියන කොස් ගහක් කපන්න බෑ අවසර ගන්න. මම මේක අව탁සේරු කරනව නෙමෙයි. හැබැයි අනතුරක් තියෙනනම් පර්මිට් දදා ලියුම් ගහ වටේ යන්න ගියොත් ගහ වැටිලා මැරෙන්න පුළුවන්. ඒක නිසා මං එදා මං උදේ ගිහිල්ලා මැෂින් ඔක්කොම අරන් ගිහලා සේවකව අරන් ගිහලා සම්පූර්ණ ඒ පාරම සුද්ධ කරා. කොස් ගසුත් තිබුණා හැම ගහක්ම තිබුණා. ඒක මේ පනතේ මට කියලා නෑ කොහෙවත් මේවට මෙහෙම කරන්නයි කියලා වහාම ක්‍රියාත්මක වෙන්න කියලා තියෙන්නේ. ඉතින් ඒක එකක්. ඊළඟට ওই පාරවල් සම්බන්ධිනුත් ඒත් එහෙමයි. ඉතින් අපිට ගොඩක් දේවල් පනත අනුව අපි වැඩ කරනවා නම් මේ ප්‍රදේශයේ ජනතාවට ගොඩාක් සේවය කරන්න පුළුවන්. මම ඉතාමත් තෘප්තිමත්ව මේකේ වැඩ කරන්නේ. අපි කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ වගේ තමයි මට බලපෑම් කියන්නේ අර මේක කරන්න අර මෙහෙන් ඉල්ලීම ඇවිල්ලා නේ. දැන් මම පහුගිය දවසේ අර ගල්වලක් තියෙනවා මේ බංගම් ප්‍රදේශේ. ඒකට කෝටි ගාණක් වියදම් කරලා තියෙනවා. මේ ගල්වල පවත්තන් ගිහිලා තියෙන ඉස්සෙල්ලා දේශපාලන හිතවත්කම් ඒ බලයත් එක්ක පවත්තන් ගිහිලා තියෙන මුළු ගමම විරුද්ධයි. ඒකෙන් ලොකු හානියක් තියෙනවා. ඉතින් මට ඊයේ ඒ අදාළ බලධාරීන් මට කතා කරලා සභාපතිතුමා අදහස වෙනස් කරන්නේ නැද්ද කියලා. මම කිව්වා මං ගත්තු තීරණයක් ජනතාවට යහපතට මං වෙනස් කරන්නේ නැහැ. මගේ බලපත්‍ර නැතුව ඒක මං තහනම් කරා. පාඩු තමයි. හැබැයි මිනිසු ගොඩකට හානියක් වෙනවා. දැන් ඊළඟට ඔයාලා දන්නවා පරදුව ගම්මානේ කිරිමැටි කපන කර්මාන්තයක් පටන් ගන්න දිගින් දිගටම ඔක්කොම අනිත් ආයතන සේරම බලපෑම් කරද්දි මං දැඩිව හිටියා. ඒකෙදි මම ඒක මගේ දැඩිව ඉඳලා මම මේක අවසර පත්‍රය දුන්නේ නැහැ. ඒක එහෙම තමයි අපි මොනවාක්වත් බලාපොරොත්තු වෙන්නේ නැහැ. කාගෙන්වත් වතුර එකක්වත්.
ඒ වගේම මේ නගරයේ තිබුණ ප්‍රශ්නයක් මේ මෙතන පාකින් එකේ සල්ලි ගන්න ප්‍රශ්නයක් තිබුණා. මම ඒක තහනම් කරා. හැබැයි ඉතින් ඒ කට්ටිය මට නඩුත් දාලා තියෙනවා. දැන් මගේ නමට පෞද්ගලිකව නඩු 3ක් දාලා තියෙනවා. නඩු වලට බය නැහැ. මිනිස්සු වෙනුවෙන් වැඩ කරලා ඉතින් මම ඒක කරනවා. සතුටින් කරන්නේ. හරි ඔබතුමා මේ කතා කරා දැන් අපි මේ සාකච්ඡාව ඇතුළේ බොහෝ දුරට දිගින් දිගටම කතා කරා අනපනත් ගැන. මට මේ ප්‍රශ්නයක් අහන්න හිතුණා. අකුරැස්ස ප්‍රාදේශීය සභාවේ සභාපතිවරයා විදිහට ඔබට අකුරැස්ස මිනිසුන්ට වැඩ කරන්න දැන් මේ පවතින අනපනත් ප්‍රමාණවත්ද? මෙහෙමයි සමහර ඒවා තියෙන සංශෝධනය වෙන්න ඕනේ ඒවා. හැබැයි මේ පනත හොඳටම ප්‍රමාණවත්. මේ පනත හොඳටම ප්‍රමාණවත් අපිට වැඩ කරන්න. මොකද මේකේ එහෙම හැමදේම කරන්න පුළුවන්. අපිට මග පෙන්වීම මේකේ තියෙනවා. ඒ අවශ්‍ය කරන බලය අපිට මේකේ දීලා තියෙනවා. ඒක නිසා මේ පනතත් එක්ක අපිට වැඩ කරන්න පුළුවන්. පනතත් එක්ක වැඩ කරනවා. මේ පනතෙන් එහා ගිය සමහර දේවල් තියෙනවා කරන්න. ඒව තමයි සද්භාවයෙන් කරන ඒවා. හොරකම් නොකර නේද? වංචා නොකර, දූෂණ නාස්ති නොකර කරන්න දේවල් තියෙනවා අපිට. සද්භාවයෙන්. නේ දැන් පනතේ අපිට ප්‍රාදේශ සභාවේ මුදලක් වියදම් කරන්න බැරි නම් මොකක් හරි හේතුවකට මේ පනතේ හිර වෙනවා නම් හැබැයි අපි මුදලක් වියදම් කරා. දැන් හදිසි ආපදාවකදී එහෙම නැත්නම් හදිසි අනතුරක් වෙච්ච වෙලාවකට ඉතින් අපිට ඒක අපි සද්භාවයෙන්නේ කරන්නේ. නේ එතකොට අපි අපේ ආගම දහම වෙනුවෙන් මොන හරි අපි එහෙම දෙයක් කරනම් ඒක සද්භාවයෙන් ඒක හැබැයි ඔප්පු කරන්න ඕන. අපිට මොකක් හරි ප්‍රශ්නයක් ඔඩිට් වලත් එහෙම ප්‍රශ්නෙන්නේ නැහැ. සද්භාවයෙන් කරපු යාලා ගන්නකොට මේක තේරෙනවා. ඉතින් මේ පනත් තියෙන්නේ මේවා අපිට නීති රීති දාලා තියෙන්නේ මේවයි හොරකම් දූෂණ නාස්ති වංචා වෙන ඒවා වළක්වන්න තමයි මේක තියෙන්නේ. නැත්තම් එහෙම ඕනේ නැහැ. එහෙම වැඩක් නැහැ. ඒක නිසා මේ පනත අපිට හොඳටම ප්‍රමාණවත් මේකෙන් වැඩ කරන්න පුළුවන්. ඉතින් ඉන් එහා ගිහලා යමක් කරනවා නම් ඒක සද්භාවයෙන් කරන දෙයක් වෙන්න පුළුවන්. ඒක නිසා කිසිම ගැටලුවක් නැහැ. පනතේ බලතල තියෙනවා. ඊළඟට මම ඔයාලට කියන්නම් මෙන්න මේ හොඳම කාරණේ. හොඳේ? දැන් කවුරුත් මම කියන ඔයාලවත් විශ්වාස කරන්නේ නැතුව ඇති ප්‍රාදේශ සභාවේ සභාපතිවරයෙකුට නිල වාහනයක් තියෙනවනේ. නිල වාහනයක් තියෙන ප්‍රාදේශ සභාවේ සභාපති වෙනවා. ඒ නිල වාහනේට මාසෙකට තෙල් ලීටර් 650ක් හම්බ වෙනවා. 650ක් හම්බ වෙනවා අපිට මේ ප්‍රදේශේ එහෙ මෙහෙ යන්න. එතකොට දැන් අපි අර පරණේව නැතෝ දැන් තියෙන මිලට මේක ගාන වැඩි කරාම 407න් වැඩි කරාම 1811557ක් මම මේ සභාවට සල්ලි හැටියට ඉතුරු කරලා තියෙනවා. මේ වසරට මේ අවුරුද්ද ඇතුලේ එක අවුරුද්දයි. එතකොට මම දැන් එහෙම මේ කවුරුවත් පිළිගන්නේ නැහැ මේක. මම ඕන වෙලාවක ඕන තැනක ලීටර් එක මේ මම මෙතන මේ ඔෆිස් එකෙන් ගත්තේ මේ ලීටර් ගාන ඉතුරු කරලා තියෙනවා. එතකොට මේක නෙමෙයි ප්‍රශ්නේ. තෙල් ටික නෙමෙයිනේ ප්‍රශ්නේ. ඊළඟට මේ තෙල් ටික පිච්චෙනකොට මේ 18 ලක්ෂ ගානක තෙල් පිච්චෙනකොට වාහනේ දුවන්න ඕනනේ. වාහනේ දුවනකොට මොනවයි වාහනේ තව මීට වැඩි ප්‍රමාණයක් යනවා ටයර් වලට. සර්විස් කරන්න, කෑලි ගෙවන ඒවට, වෙනත් කෑලි දාන ඒවට නේ විශාල ප්‍රමාණයක් මුදලක් යනවා. එතකොට මිනිස්සුන්ටම තේරුම් ගන්න පුළුවන් මම අවුරුදු 7-8ක 10ක පිටිපස්සට මේ ලයිස්තු අරගෙන බැලුවා. සෑම මාසෙකම ලීටර් 650 අරගෙන බැලන්ස් කරලා ඔක්කොම තියෙන සෑම මාසෙකම මම ෆයිල් පිටින් පෙන්නනවා. ඉතින් මේ ප්‍රාදේශ සභාවල් මේව එහෙම තියෙයිද? මේ මිනිස්සුගේ සල්ලි මේව එහෙම තියෙන්නේ නැහැ. ඒක නිසා අන්න එතෙන්දි මම දැඩි ලෙස මම ඉන්නවා මට අනිත් කට්ටිය ගැන මට එහෙම කියන්නේ මම විවේචනයක් කරනව නෙමෙයි. අපි මේ උපරිමේ මේ ප්‍රදේශ ජනතාව දැන් මට ගොඩක් දේවල් කරන්න පුළුවන් මේ සල්ලිනේ. ලක්ෂ 18ක් තියෙන. දැන් මම ඔයාලට කියන්නම් අපි පටන් අරන් තියෙන මොන්ටිසෝරියක් මම ආවෙන් පස්සේ හොඳේ. මේ ලංකාවේ පළවෙනි පෙරපාසල අපේ රජයේ දැක්ම තියෙන පුනරුද්ධ යුගයක්නේ. එතකොට මේ පුනරුද්ධ යුගයේ පුනරුද්ධ දැක්මේ පළවෙනි පෙරපාසල අපි අකුරැස්ස පටන් ගත්තා. අපිට ඉඩමක් තිබුණේ නැහැ, ගොඩනැගිල්ලක් තිබුණේ නැහැ. මම හොඳ දානපතියෙක් හිටියේ මම එයත් එක්ක කතා කරලා මේ ඉඩම ගත්ත කෝටි ගණන් නිකන් දුන්නේ සභාවට. ඔප්පු ලියලා ගත්තේ. ඒක අරගෙන දැන් මට පෙරපාසල දාගන්න ඕන. දැන් අපි සභාවට ඇවිල්ලා ටිකක් ගිහිල්ලානේ. මේ පාර අයවැයත් මුකුත් නැහැ. දැන් මට මේක පටන් ගන්නත් ඕන ජනවාරි මාසේ. මම මේක පටන් ගන්න මගේ නංගිට මම කිව්වා නංගි මේ පෙරපාසල පටන් ගන්න ඕන. මේ මට මේ අවුරුද්ද කරගන්න බෑ මොකක් හරි උදව්වක් කරන්න. නංගි කිව්වා ඔක්කොම මං උදව් ටික කරන්නම් මේ අවුරුද්ද පුරාවටම. දැන් ඒ පඩි ගෙවන මේ පෙරපාසලේ පාලිකාව 3 දෙනෙක් ඉන්නවා, ගුරුවරු 3 දෙනෙක් ඉන්නවා, සහාය පාලිකාවක් ඉන්නවා 4යි 1,10,000ක් ඕන එයාලට පඩි ගෙවන්න. ඒක දෙනවා සපත්තු ඉඳලා නොමිලේ නිල ඇඳුම් ඉඳලා නොමිලේ බෑග් එකකින් ඉඳලා ඔක්කොම දීලා පෙරපාසල හොඳ ලස්සනට ළමයි 54ක් දැන් තියෙනවා. ඒ පෙරපාසල අපි පවත්වාගෙන යනවා. ඊළඟට අපි ක්‍රීඩාංගණයක් හැදුවා. ඒ ක්‍රීඩාංගණය පුනරුද ක්‍රීඩාංගණය කියලා අපි නම් කරා.
එතකොට අපි අර නේ අපි මේ කරන වැඩ දැන් අපිට ගොඩක් වැඩ තියෙනවා මම ඒ ටිකත් කියන්නම් කරන්න අපි බලාපොරොත්තු වෙන වැඩ ටික. එතකොට අපි මේ හැම දෙයක්ම කරන්නේ අර ගොඩක් සල්ලි ඉතුරු කරගෙන තමයි අපි මේ දේවල් කරන්නේ. නේ? ඔයා දන්න මෙහෙම නාස්ති වංචා ගොඩාක් අඩු වෙලා තියෙන්නේ මං ආවෙන් පස්සේ. ඉතින් කවුරුවත් ඒකට විරුද්ධ නැහැ කවුරුවත් මාත් එක්ක තරහ නැහැ. හැමෝටම මම හොඳට උදව් කරනවා. හැම කෙනෙකුට හැම නිලධාරියෙක් ගැනම හොයන බලනවා. එයාලගේ දුක සැප මම නිතර හොයා බලමින් එයාලත් ගොඩාක් මාත් එක්ක සමීපව මේ වැඩ ටික කරගෙන යනවා. ඔබතුමා දැන් අපි විශාල ප්‍රශ්න තවගයක් ඇහුවා සහ ඔබතුමා ඒකට බොහොම සාධනීය උත්තර කිහිපයක්ම ලබා දුන්නා. දැන් මේ වැඩේ ඇතුලේ මට තව අහන්න හිතුණු ප්‍රශ්නයක් තමයි ඔබතුමා දැන් කතා කරා මිලියන 600ක වැඩ මේ වසරක් ඇතුලේ කළා තියෙනවා. ඉස්සරහට එතකොට තව කෙනෙක්ට හිතෙන්න පුළුවන් අකුරැස්ස කියලා කියන්නේ ලොකු විශාල ආදායමක් ලබන ප්‍රාදේශීය සභාවක් වෙන්න පුළුවන්. මොකද මාතර දිස්ත්‍රික්කය ගත්තට පස්සේ අකුරැස්ස නගරය විශේෂයෙන්ම ලංකාවේ සුප්‍රසිද්ධ වෙළඳ සන්නාම කිහිපයකම මව්බිම වෙච්ච ප්‍රදේශයක්. එතකොට මේක ඇතුලේ මේ අකුරැස්ස නගරය ඉස්සරහට සංවර්ධනය කරන්න ඔබගේ අදහස් මොනවද තියෙන්නේ? ඔබ අකුරැස්ස මිනිස්සු වෙනුවෙන් මොන වගේ වැඩ කොටසක්ද කරන්න ඉන්නේ? නෑ සමහර අය හිතනවා අපිට ලොකු ආදායමක් තියෙයි කියලා. හැබැයි ඔය කියන තරම් ලොකු ආදායමක් අකුරැස්සට නෑ. දැන් අකුරැස්ස ප්‍රාදේශ සභාව කියන එක මම කියන්නම් වත්කම් ගැන. දැන් සාමාන්‍යයෙන් බැලුවෙන් පස්සේ දැන් මාතර මහනගර සභාව ගන්නකො. මාතර මහනගර සභාවේ කෝටි 70කට වැඩි ප්‍රමාණයක් තියෙන ඩිපොසිට් එක. ඒ වගේම වැලිගම ප්‍රාදේශ සභාවේ මම හිතන්නේ කෝටි 50කට එහා ගියපු මේ සාමාන්‍යයෙන් අර ප්‍රාග්ධන වත්කමක් තියෙනවා. එතකොට ඒ වගේ ඔය දික්වැල්ල ඔයයි සාමාන්‍ය එහෙම තියෙනවා. අකුරැස්සේ මම එනකොට ඩිපොසිට් එකක් තියෙනවා මේ ලක්ෂ කෝටි 1.5ක. ඊට පස්සේ පළවෙනි මාසේ පඩි ගෙවන්න ගිහිල්ලා මට මේ account branch එකෙන් ඇවිල්ලා කියන සභාපතිතුමා පඩි අපිට මේ ප්‍රතිපූර්ණය කරන්න තියෙනනේ ලක්ෂ 25ක් විතර මේ මාසෙන් පිට වෙනවා. දැන් ඒක අපිට ලොකු ප්‍රශ්නයක්. හැබැයි කරන්න තියෙන මම හිතුවේ මොකද්ද කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ කිව්වා අපි ඉතින් අර ආදාහනාගාරෙ තිබිච්ච අර මුදලේ ආදාහනාගාරේ ওই මිනි පුච්චලා ගන්න සොච්චම් මුදල එකතු වෙලා ලක්ෂ 22ක් විතර තිබුණා. ඒකෙන් 19ක් කරන් පළවෙනි මාසේ පඩි ගෙව්වා. ඊට පස්සේ දෙයියනේ කියලා මේ මාසේ අපි ඔය එකතු කරගන්න මුදල් මේ ලොකු සහයෝගයක් තියෙනවා මේ නිලධාරීන්ගේ ආදායම් අංශේ හොඳ වැඩ ටිකක් කරනවා. එයාලා එකතු කරලා දැන් ඉතින් සාමාන්‍ය සැලකිය යුතු ගාණක් තියෙනවා. ඉතින් අපිට මේක පවත්වාගෙන යන්න පුළුවන් ප්‍රමාණයට අර අනවශ්‍ය වියදම් අපේ නැහැනේ. දැන් අපි ඉදිරි වර්ෂය සැලසුම් කරන්න ඕනේ මේ විදියට. මොකද තාමත්ම අර පිරිමැස්මෙන් තමයි මේව කරන්න ඕනේ. ඒක අපි කතා බහ කරගෙන යනවා. ඉතින් ඒකයි මට කියන්න තියෙන්නේ. ඒ වගේම දැන් ඔබතුමා ප්‍රාදේශීය සභාවේ ආදායම් ගැන කතා කරා. එතකොට මේ මොකක්ද ඉතින් දැන් ප්‍රාදේශීය සභාව මේ තියෙන තත්ත්වෙන් අපිට තියාගෙන යන්න බැහැනේ. එතකොට දැන් ඒක සංවර්ධනය කරන්න නිශ්චිත වැඩපිළිවෙලක් තියෙන්න ඕනේ. අකුරැස්ස ප්‍රාදේශීය සභාවේ සභාපතිවරයා විදිහට ඔබට වැඩපිළිවෙලක් තියෙනවද? මේ අරමුදල් උත්පාදන ව්‍යාපෘති මේ වගේ මොකක් හරි වැඩපිළිවෙලක් ඔබට තියෙද මේ වෙලාවේ? අනිවාර්යයෙන්ම තියෙනවා. වැඩපිළිවෙලක් නැත්තම් මේ ගමන යන්න බෑ. ඒක හැබැයි මගේ තනි වැඩපිළිවෙලක් නෙවෙයි. මොකද මගේ අදහස තියෙනවා. ඒ අදහස් අපි අපේ පක්ෂයක් තියෙනවනේ නේ. පක්ෂෙත් එක්ක අපි ඒව සාකච්ඡා කරනවා. අපේ අමාත්‍යවරයා අපේ මේ ප්‍රදේශයට නේ සම්පතක් එක්ක හඳුන්නෙtti සහෝදරයෝ ඉන්නවා. අපි කතා කරනවා. ඒ වගේම මට ගොඩාක් ඔය ඒ අදාළ බලධාරීන්ගේ සහයෝගය තියෙනවා. ඒක නිසා අපිට මේක පවත්වාගෙන යන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඉතින් අපිට ආදායම් උත්පාදනය කරගෙන යන්න තියෙන ගමනක් තියෙන හොඳ සැලැස්මක් තියෙනවා. ඔයාලට ලබන අවුරුද්දේ වෙනකොට බලා ගන්න පුළුවන් අපි පටන් ගන්න තියෙන වැඩ ටික. ආදායම් උත්පාදන ව්‍යාපෘතියක් වගේම අපි කැලිකසල ප්‍රශ්නේනේ. ওই කැලිකසල ප්‍රශ්නෙට විශේෂයෙන්ම අපි උත්තර හොයාගන්න ප්‍රාදේශ සභාවක්. දැන් ඒකේ ලබන අවුරුද්දේ අපි තව එක පුළුල් කරන මිලියන 70ක විතර ප්‍රමාණයක අපි MRF ප්‍රොජෙක්ට් එකක් ව්‍යාපෘතියක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒකේ කොම්පෝස් හදලා අපි ආදායමක් උපද්දවනවා. ඒ වගේම අපිට ආදාහනාගාරෙත් ආදායම් උත්පාදන ව්‍යාපෘතියක් අපේ ওই බදු මුදල් ලේමියෝ ගන්නවට අමතරව ඊළඟට අපි බලාපොරොත්තු වෙනවා මේ අවුරුද්දේ ලබන මාසෙ විතර අපි මුල්ගල් තියන්න හිතන් ඉන්නේ මේ
අකුරැස්ස ප්‍රාදේශීය ආදාහනාගාරයේ ඒ තියෙන ස්ථානයේ පාලර එකක්. අවමංගල උත්සව ශාලාවක්. ඒකේ අපි ආදායම් උත්පාදන ව්‍යාපෘතියක් හැටියට තමයි කල්පනා කරලා තියෙන්නේ. මම මේ ටික එකින් එක කියන්නද ඔයාලට දැනගන්න. ඊළඟට අපි දැන් ඉල්ලීමක් කළා තියෙනවා. මේ අකුරැස්ස පොඩි කියන්නේ ලොකු අඩුපාඩුවක් වෙච්ච ඉන්ධන පිරවුම් වලක් සභාව විදියට කරන්න ලබා ගන්න. ඒකේ මේ ප්‍රොපෝසල් එකකුත් අපි හදාගෙන අපි ඉල්ලීමක් කළා තිනවා. අඳුන්නෙත් සහෝදරයට ඉල්ලීම කළා තියෙනවා. ඉතින් අඳුන්නෙත් සහෝදර මැදිහත් වෙලා මේක අපිට ලබා දෙන්න කටයුතු කරාම ප්‍රාදේශ සභාවේ ව්‍යාපෘතියක් හැටියට අපි මේක ක්‍රියාත්මක කරනවා. ඒ වගේම අපි අකුරැස්ස කියලා කියන්නේ හොඳ සංචාරකයන්ට හොඳ උචිත ප්‍රදේශයක්. ඒ වගේ සුන්දර ස්ථාන තියෙනවා. ඉතින් සංචාරක කලාප වැඩි දියුණු වෙනකොට වෙරළබඩ වැඩි දියුණු වෙනකොට ගම් ඇතුළට නෙන්නේ. නගරෙන් පිටට එන්නේ. ඉතින් අකුරැස්ස අපි ඒකේ මර දෙනියා අකුරැස්ස යා කරන මධ්‍යස්ථානයක් විදිහට අපි මේක පුළුල් කරන්න බලාපොරොත්තු වෙනවා. කාගේ සහයෝගය අරගෙන. ඉතින් ඒක හොඳ තැනක් අපි තෝරගෙන තියෙන මාරඹ වැව ඉස්මත්තේ කියන ස්ථානයේ එතන අක්කර 30ක ප්‍රමාණයක් ඉඩමක් තියෙනවා. අපි ඒක ගන්න බලාපොරොත්තු වෙන ප්‍රාදේශ සභාවට මම සල්ලි හොයලා මුදලුත් බැඳලා තියෙන්නේ. ඒකට හොඳ මේ සල්ලි හොයලා ඒකට මුදලුත් අපි බැඳලා තියෙන්නේ. ඉතින් අක්කර 30ක ඉඩමක් මම හිතන්නේ කට්ටිය පුදුම වෙන්න ඕන සභාවක්. මම හිතන්නේ මේ පළවෙනි අවස්ථාවේ නැති මේ වගේ එකක් අර නිකන් අපි ස්වයම්ම හිතලා මේ වගේ ව්‍යාපෘතියට අක්කර 30ක් අරගෙන ඒ අක්කර 30නේ අපි රටවල් කීපයක් එක්කත් අපි සාකච්ඡා කරලා යාළුවා ඇවිල්ලා බලලා තියෙනවා. ඉතින් හොඳ ආයෝජකයෙක් අපිට සෙට් වෙලා තියෙනවා. යාළුවා කෝටි 600ක් විතර වියදම් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අකුරැස් ජනතාවගේ මම හිතන්නේ වාසනාව වාසනාව. එතකොට ඒවා අපි කරන්නේ ප්‍රදේශේ මේ රැකියාවත් 7-800ක් එනවා. ඉතින් එහෙම අපි ලොකු සැලසුමක් තියෙනවා. එතකොට මේ අවුරුද්දේ අපි ගිය අවුරුද්දේ බලාපොරොත්තු වෙච්ච එකක් තියෙනවා. දැන් අපිට මේ අවුරුද්දේ යථාර්ථයක් කරගන්න වහලා තියෙන ඉස්කෝලයක් තියෙන ලුපැල්ල කනිෂ්ඨ විද්‍යාලේ. ඒක අපි අරගෙන ඒකේ අර හරිතාගාර තුල එළවලු පළතුරුවවල රට යවන ව්‍යාපෘතියක්. ඒකටත් අපි සැලසුම් හදලා තියෙන්නේ. මම හිතන්නේ ඒකත් මේ අවුරුද්දේ අන්තිමට මුදල් වෙන් වෙනවා. ඉතින් ඒක නිසා අපි ගොඩාක්ම දැන් අර අපිට ආදායම් උත්පාදනය කරගෙන බදු මුදල් එකතු කරගෙන ඒ දේවල් අපි කඩනිමින් කරගෙන යනකොට තමයි අපිට මේකේ ගොඩක් පහසු වෙන්නේ. ඉතින් ඒ වැඩ කටයුතු ටික අපි හොඳින් කරගෙන යනවා. ඉතින් ඉස්සරහට අපේ ලොකු බලාපොරොත්තුවක් තියෙනවා. ඉතින් අපි කරන්න තියෙන බලාපොරොත්තු ටිකක් තියෙනවා. එකක් තියෙනවා ඔය හුලන්දාව ප්‍රදේශයේ දීවර ගම්මානේ කියන ඒ ගම්මානේ තියෙන ලොකු ගොඩනැගිල්ලක් ඒකේ දැන් ප්‍රතිසංස්කරණ කියන්නේ අලුත් වැඩියා කටයුතු කරගෙන යනවා. ඒකේ අපි පුනරුත්ථාපන මධ්‍යස්ථානයක් රජය සම්බන්ධ වෙලා පටන් ගන්න ප්‍රාදේශ සභා සීමාවෙනේ අපේ වගකීමක්. ඒ වගේම දිවාසියකුම් මධ්‍යස්ථානයක් දාන එකත් ලොකු කෝටි ගානක ව්‍යාපෘතියක් ඒකත් කරගෙන යනවා. ඒ පාරවල් ওই දියලපේ තියෙන පාරත් හදාගෙන මේක විවෘත කරන් තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඒකත් මේ අවුරුද්ද ඇතුලේ ලබන අවුරුද්ද වෙනකොට ඒක සම්පූර්ණ කරගන්න පුළුවන් වෙනවා. ඊළඟට ලොකුම දේ තමයි අකුරැසට තිබිච්ච අඩුපාඩුව මම හිතන්නේ කාගෙත් කතා බහට ලක් වෙන එක. මුල්ගල් 7ක් තියපු බස් නැවතුම් පොලක් අපිට තියෙන්නේ මුල්ගල් විතරයි. අපි පුංචි කාලේ ඉස්කෝලේ යනකොට තිබුණේ අපි මට දැන් අවුරුදු 56ක් නේ. අවුරුදු 5-6 ඉස්කෝලේ යන කාලෙත් තිබුණ බස් ස්ටෑන්ඩ් එක තමයි තාම ඔහම තියෙන්නේ. ඔය තකරම් මඩුවක් තියෙන්නේ. මේක හදන්න කියලා මුල්ගල් 7ක් තියලා තියෙනවා. හැබැයි 8 වෙනි මුල්ගල අපි තියන්නේ හදලා ඉවර කරලා තමයි පස්ස බලන්නේ. ඒකට මිලියන 1000 ගාණක් අපි ප්‍රොපෝසල් එකක් හදලා තියෙනවා. දැන් තන වෙනස් වෙලා ඒක පොඩ්ඩක් වෙනස් වෙයි. කොහොම වුණත් ඒ වැඩ කටයුතු කරනවා. ඒකට ඉතින් අපිට අවශ්‍ය කරන සහයෝගය පක්ෂයෙන් ලැබෙනවා. ඉතින් ලබන අවුරුද්ද කියලා කියන්නේ මම අර මුලදීත් කිව්වනේ අපි වැඩ කරන වර්ෂය වැඩ කරා තමයි අර ස්ථාවර වෙලා සියලුම දේවල් වලින් ස්ථාවර වෙලා ඉස්සරහට වැඩ කරන වර්ෂය බවට අපි පත් කරගන්නවා. ඉතින් නේ මම කියන්නේ මේ වාරියට අපිට කරන්න බැරි නම් අපි දාලා යන්න ඕනනේ. දාලා යන්නත් නෙවෙයි අපි ගත්තේ නේ. අපි හරියට වැඩේ කරන්න එච්චරයි. මම හිතනවා අකුරැස්සට සුබදායි අනාගතයක් ඉදිරියට උදා වේවි කියලා. මේ වැඩසටහනේ අවසන් ප්‍රශ්නය ඔබෙන් අහන්න තියෙන්නේ. දැන් ඔබතුමා මේ ප්‍රාදේශීය සභාව ගැන කතා කරද්දී ඔබතුමාගේ වැඩපිළිවෙල ගැන කතා කරද්දී නිතරම කියවුණා නිලධාරීන් විශේෂයෙන් නිලධාරීන්ගේ නම් කියනවා මට තේරෙන්නේ නැහැ. කියන්නේ මේ මෙතන තියෙනව නේද සභාපතිවරයා හා නිලධාරීන් බැඳුණු මැජික් එකක්. මොකක්ද මේ මැජික් එක? ඒක මෙහෙමයි. මටත් අතීත අත්දැකීම් ගොඩක් තියෙනවා. මේ ප්‍රාදේශ සභාවේ මන්ත්‍රීවරයෙක් මම ගොඩක් කාලයක් ඉඳලා තියෙනවා.
එතකොට හැමතිස්සෙම මේ රාජ්‍ය ආයතන ගත්තම අර එකකට එකක් බැඳිලා නැහැ. මේ අපි ප්‍රාදේශ සභාවේ වැඩක් කරන්න ගත්තොත් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයකට හරස් වෙනවා. එහෙම නැත්නම් අපි වෙන වැඩක් කරන්න ගත්තොත් අධ්‍යාපන පැත්තෙන් ඒක කලාප කාර්යාලය හරස් වෙනවා. එහෙම එකක් තමයි ඉතිහාසයේ තිබුණේ. ඒක නිසා තමයි මම අර මුලදිම කිව්වේ මට තිබුණු ලොකුම අභියෝගය තමයි අන්නේ හරස් නොවන විදියට මේ රාජ්‍ය ආයතනත් එක්ක තියෙන සම්බන්ධතාවය පවත්වාගෙන යන්න තිබුච්ච අභියෝගේ මම ඒක ජයගත්තෙම ඇත්තට මේ සහයෝගය අපි බෙදා හදාගත්තානේ. දැන් ප්‍රාදේශීය ලේකම් කාර්යාලය කියන්නේ ආදායම් උත්පාදන ව්‍යාපෘති ආදායම් උත්පාදනය කරන ආයතනයක් නෙවෙයි. එයාලට යම් කිසි ගාණක් වෙන් වුණාන් පස්සේ ඒකෙන් තමයි දුවන්න ඕන. හැබැයි අපි ප්‍රාදේශ සභාවේ එහෙම එකක් නැහැ. අපිට මේ සම්පත් තියෙනවා, වාහන තියෙනවා, වැඩ කරන සේවකයෝ ඉන්නවා. ඉතින් අර මම ඒ යන්න ඕනි විශ්වාසිත යනගන්න ඕනේ කියන කාරණේ මම කියන්නේ. එතකොට ප්‍රාදේශීය ලේකම් එකෙන් මගෙන් ඉල්ලීමක් කරොත් මොන හරි වැඩක් කරලා දෙන්න කියලා. ඒක මට සභාවට පාඩුද ලාභද කියලා අපි බලන්න ඕනේ. අපේ සහෝදර ආයතනය. අපි ඒක කරන්න ඕනේ. දැන් කලාප කාර්යාලයෙන් අපෙන් ඉල්ලීමක් කරොත් නේද? එතකොට එයාලට එහෙම සල්ලි නැහැනේ. සම්පත් නැහැ, මුකුත් නැහැ, ගහක් කපා ගන්න හරි මොකක් හරි කියලා කිව්වොත් ඒක අපි ඒ වලේ කරලා දෙන්න ඕන. අපිට මේ ආපස්සට බලන්න බෑ. ඊළඟට පොලිසිය නේ දැන් මොයි පහුගිය දවසේ පොලිසිය ප්‍රශ්නයක් වුණා. මම හිතන්නේ ඒක මේ අර බෝධීන් වහන්සේ ලොකු අත්තක් ගලවගෙන වැටිලා පොලිසිය ඇම්බියුලන්ස් එක උඩයි බයිසිකල් ටික උඩයි ත්‍රිවිල් එක උඩයි ලොකු මේකක් වුණා. ඉතින් එතන ලොකු අභියෝගයකට මුණ ගැහෙන මේක අස් කරන්න ගියාම කොහොමද කියලා. මම හොඳ බෞද්ධයෙක්. ඒතකොට මම ස්වාමින්වහන්සේලා දෙතුන් දෙනෙකුන් ඇහුවා මෙන්න මේ වගේ දෙයක්. ඉතින් ස්වාමින්වහන්සේලා කිව්වා ඔයා සත්භාවයෙන් ඔයා වැරද්දක් නෙමෙයි කරන්නේ. ඉතින් මේකට මැදිහත් වුණාට පස්සේ මම ඇහුවා. ඉතින් අර පිරිත් කියන එහෙම කතන්දර ටිකක් තිබුණා. හැබැයි මේ ශනිකව දැන් අර ඇම්බියුලන්ස් එක එළියට ගන්න ඕන. ඉතින් මං හිතන්නේ කවුරුවත් ඉදිරිපත් වුණේ නැහැ. මං ඉදිරිපත් වෙලා මැෂින් එකෙන් ඒ බෝධීන් වහන්සේගේ අතු ඉවත් කළා අර ටික බේරගත්තා. බේරගෙන මං හවස පන්සලටත් ගිහිල්ලා එයාට පිළිකරකුත් අරගෙන ගිහිල්ලා අමුතු ස්වාමීන් වහන්සේලාත් හම්බෙලා කතා කරලා ඉතින් කවුරුත් මට දොසක් කිව්වේ නැහැ. හදිසි ආපදාවක් කරදරයක්. ඉතින් එහෙම දෙයක් ඉවත් කරන්න මේ අර කියන්නේ එහෙම බාධාවක් කියන්නේ මම ගත්තු ක්‍රියාමාර්ගය වැරදි කියලා කිව්වේ නැහැ. ඉතින් ඒක නිසා නිලධාරීන් කියලා කියන්නේ අපි හැමෝම සහයෝගයෙන් ඉන්නවා. දැන් විශේෂයෙන්ම MOH එකේ අපේ සෞඛ්‍ය පරිසර නිලධාරී මහතුරුන්ට ලොකු සම්පත් මුකුත් නැහැ. ඉතින් මගෙන් ඇවිල්ලා ඉල්ලීම කරනකොට මම දෙනවා. දැන් මේ වෙසප්පුවේ දන්සල් බලන්න දන්සල් වලට යන්න ඔක්කොම මං වාහන දුන්නේ. ඒතකොට පන්සලකින් මොකක් හරි ඉල්ලුවම නේ මේකේ පානත ප්‍රතිපාදන නැහැ. ඕව කරන්න බෑ. පන්සල් වලට දායකයෝ ඉන්නවා. ඒක කියලා හරියන්නේ නේ. අපේ ආගම අපේ දහම අපේ පන්සල අපේ අම්මලා තාත්තලා යන පන්සල අපි ඒවා රැක ගන්න ඕන. මං කියන්නේ අන්න ඒක තමයි අන්‍යෝන්‍ය විශ්වාසය. මං නිලධාරි ගැන කියන්නේ. ඒතකොට හැම එකක්ම නේ. දැන් මගෙන් ඕනම කෙනෙක් ඉල්ලුවා. මං දැන් මෙහෙ නෙමෙයි. මගෙන් ඉල්ලනවා මේ නිලලා විද්‍යාපීඨේ තනකොළ කපන්නේ අර පීඨාධිපතිලා ඇවිල්ලා මම ඇවිල්ලා සභාවට මං ඉතින් ඔක්කොම අපේ ටීම් එක යවලා ඒ දේවල් කරලා දෙනවා. මම අපේ සභා සීමාවේ නෙමෙයි. මට එහෙම සීමාවල් නැහැ. ඉතින් ඒක නිසා විශේෂයෙන්ම මම නිලධාරි ගැන මතක් කරේ සහයෝගය මම උඩටම මම කාටත් මේ අඩුපාඩු ගන්න තිබුණට ඒවට මම ගරහන්න යන්නේ කාගේ අතිනුත් වෙන දේවල් දැන් පළාත් පාලන කොමසාරිස් කාර්යාලය සහකාර කොමසාරිස් කාර්යාලය හොඳ සහයෝගයක් තියෙනවා. ඒ වගේම කොමසාරිස්තුමා අපේ මගේ ඉස්කෝලේම පහළ පන්තික මල්ලි කෙනෙක් ඉන්නේ සේනක පල්ලිගුරු. ඉතින් මට ලොකු සහයෝගයක් ලැබෙන දේ වගේම ප්‍රධාන අමාත්‍යාංශයේ ලේකම්තුමාලා ඒ හැමෝම එක්කෙනෙක් කියලානේ මම අර නම් වශයෙන් කිව්වට ඊළඟට ප්‍රධාන ලේකම්තුමාලා එහෙම ලොකු මට එහෙම සහයෝගයක් තියෙනවා. ඒ වගේම පක්ෂිනුත් ඒ සහයෝගය මට තියෙනවා. මොකද මම වැරද්දක් කරන්නේ නැහනේ. වැරද්දක් කරන්නේ නැහැ. සහයෝගය විතරනේ මග පෙන්වීමක් තියෙනවා. මගේ වැරද්දක් දැක්ක ගමන් බනිනෝ. ඉතින් ওই අනන්තවත් ඒ දේවල් එනවා. බනිනෝ. ඉතින් මම ඉතින් මගේ අඩුපාඩුත් හදාගෙන මම මේ ගමන යනවා. ඉතින් මම නිලධාරි ගැන කියන්නේ යන්නේ ඒක අපි කාගෙත් සහයෝගය නැතුව මේක යන්න බෑ. විශේෂයෙන් සභාව ඇතුලේ. මේ කවුරුත් මේ මූණ පුම්බගෙන හරි මේ මම කාටත් බලන්න මෙතන මේ ඔයාලා දකින්නනේ මේ කොච්චර ලස්සනට පහසුවෙන් මේ වැට්ටි ගන්න දෙනවා. ඒ වගේ තමයි මේ සභාවත් බලන්න අතනින් එනකොට පිළිවෙලකට තියාගන්න තත්ත්වය. ওই මල් ලෝව තියලා තිබුණේ නැහැ. ලක්ෂ 3ක විතර අපි මල් ගෙනල්ලා ওই සභාවේ වටේම තියලා ලස්සනට අපි ඉන්න ස්ථානනේ මේ AC එහෙම නැහැ. ඉතින් ඒවට සල්ලියන් නිසා ඉතින් අපි ටිකක් පොහසත් වුණාම මේ ටික AC එකත් කරගෙන අපි ඒව හදාගමු. ඉතින් මම හිතන්නේ බොහොම සතුටින් මේ වැඩේ කරනවා. මට කරන්න පුළුවන් උපරිම මට හැකියාවෙන් කරන්න පුළුවන් උපරිම ටික
ඉතාම සතුටින් කරනවා. අපි මුකුත් බලාපොරොත්තු දේශපාලන කරපු අය නෙවෙයි. ඒක නිසා මම විශේෂයෙන් කියන්නේ මිනිස්සු ජනතාවගෙන් ඉල්ලන්නේ මම මේක මේ නේ ඔය සමහර අය ඉන්නවනේ මාධ්‍ය වලින් අරේ මෙන් අපිට නේ අපේ කුණුමනේ හොයන්නේ. හැබැයි මම එකක් කියනවනේ පහුගිය දවසේ මිනිස්සෙක් ගඟට වැටිලා මෙතනින් ගඟට වැටිලා මිනිස්සෙක් මැරෙනවනේ. ඒ වෙලාවේ මෙතන ලොකු අවදානමක් ගඟ අයින දෙපැත්තේ. දැන් බලන්න ඊයේ මගේ කියන්නේ ජූනි මාසේ 2 තමයි මම අවුරුද්දක් පිරෙන දවසේ ලක්ෂ 30ක් වියදම් කළා. දැන් බලන්න ගිහිල්ලා දැන් ගංගාව වලට පුළුවන් ඕන වීඩියෝ එකක් දාන් යන්න ලස්සන වැටක් ගැහුවා. මම කියන්නේ අවදානම නැති වෙන්නේ. ගහලා තියෙන දනුත් වැඩ කරනවා. ඉතින් ඒක නිසා ඒව අපිට ලැබෙනවා. අපි වැඩ කරනවා නම් කට්ටිය දෙන්න කැමතියි. ඒක නිසා මම අවසාන වශයෙන් ජනතාවගෙන් ඉල්ලන්නේ ඔයාලා කලබල වෙන්න එපා. බලය අපි අවුරුදු 4කට අරන් තියෙන්නේ. ඒ කාලය ඇතුලේ නේ මට බනින්නේ නැතුව ඉන්න විදියට මම මේ සභාවේ ජනතාවගේ ප්‍රශ්න ගැටලු ටික හැම එකක්ම විසඳනවා කියන පොරොන්දුව මම දෙනවා. මට කියන්න තියෙන එච්චර. බොහොම ස්තුතියි. අලුත් වෙන අකුරැස්සක සුබ පෙර නිමිති අපිට දැන් දැක ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් අද අපිත් එක්ක එකතු වුණ පුරවර පිබිදුම මේ විශේෂ දේශපාලන සාකච්ඡාවත් එක්ක එකතු වුණ අකුරැස්ස ප්‍රාදේශීය සභාවේ ගරු සභාපති සමන් කුමාර සුරවීර මැතිතුමනි ඔබතුමාට බෙහෙවින් ස්තුතියි. එසේනම් ආදරණීය ප්‍රේක්ෂකයිනි තවත් මෙවන් වූ ඔබේ ජනමතයට වග කියන තවත් මහජන නියෝජිතයෙකු සමග අපි හමු වෙමු. එතෙක් ඔබ සියලු දෙනාටම සුවදායි සතියක්.